දත්කොරවලින් සුපිරි ආරක්ෂාවක් සුදුවන් දත් දෙපළක් නැවුම් බවින් පිරිමුවක් නව සිග්නල් 123 නම කියලම ඉල්ලන්න. 2018 වසර වන විට වතුකම්කරුවෙකුගේ දෛනික මූලික වැටුප රුපියල් 600ක් පැවති අතර එය රුපියල් 1000 දක්වා වැඩි කරන ලෙසට දිගින් දිගටම ඉල්ලීම් ඉදිරිපත් වුණා. කෙසේ වෙතත් 2019 වසරේ ජනවාරි මාසයේදී ඔවුන්ගේ මූලික වැටුප වැඩි කෙරුණේ රුපියල් 700ක් දක්වා පමණයි. පසුගිය ජනාධිපතිවරණ සමයේ එම වැටුප රුපියල් 1000 දක්වා ඉහළ නංවන බවට ගෝඨාභය රාජපක්ෂ මහතා පොරොන්දු වූ අතර ඒ අනුව ජනාධිපතිවරයා ඊයේ පැවති කැබිනට් රැස්වීමට ඒ සම්බන්ධ යෝජනා ඉදිරිපත් කිරීමෙන් පසුව ඊට අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමිව තිබෙනවා. ලංකාවේ වතුකම්කරු ජනතාවගේ දෛනික වැටුප රුපියල් 1000 දක්වා මාර්තු මස පළවෙනි දින සිට වැඩි කිරීම සඳහා කැබිනට් මණ්ඩලය ප්‍රතිපත්තිම තීන්දුවක් අරගත්තා. එහිදී රාජ්‍ය වැවිලි සංස්ථාවත් ජනතා වතු සංවර්ධන මණ්ඩලය ඇතුළු රාජ්‍ය සතු වතු සමාගම් සියල්ලත් ඇතුළුව සියලුම සමාගම් මගින් පාලනය වන ඒ වතුවල සේවය කරන කම්කරු ජනතාවට එම ප්‍රතිලාභය ලැබෙන බව අපි තම සතුටින් සඳහන් කරනවා. That relief package for the tea sector, have you finalized that? Yeah, we have finalized that. So there will be 500 million rupees made available for the tea factory owners. So the board decisions have to be taken, but the cabinet has already approved that. That money would be disbursed within 2 weeks' time. රජයගත් මෙම තීරණය සම්බන්ධයෙන් පාර්ශ්ව කිහිපයක් මෙලෙස අදහස් පළ කළා. எல்லாருக்கும் இனிய தை பொங்கல் வாழ்த்துக்கள். நாங்க இன்னைக்கு ஜனாதிபதி அவர்கள் 1000 ரூபாய் சம்பள உயர்வு கொடுக்க மார்ச் 1st இருந்து கொடுக்கறத அறிவிச்சிருக்காரு. உங்களுக்கு நான் அன்னைக்கே சொன்னேன், இந்த மாதிரி தை பிறந்தால் வழி பிறக்கும், அதே போல இன்னைக்கு 1000 ரூபாய் கிடைச்சிருக்கு. மார்த்து மாசே பலவிந்தா ருபியால் 1000 வெட்டுப கெவியும் புலுவாங்க உனே தேவல மிலத் வடிவேகனே நிசா தேவல மில வடிவேகனே அப்ப ஆண்டோ கத்து தீர்ணையாக நிசா கசலதே கென்வீம நெவத்வீம நிசா லங்காவே ஹொனமத்தே பிட்ராட்டு யாமத் தெக்கலா அத பிட்ராட்டு வாழ்வில் இல்லும வடிவேலா ஏ வகேம ஏ හිටපු ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක මුත්තයා මුරලිදරන්ද ජනාධිපතිවරයාගේ මේ පියවර පිළිබඳව සිය ප්‍රසාදය පළ කළා. මම ඉතාම සන්තෝෂ වෙනවා මේ ගැන. මට කිව්වා මේ ගැන කොහොමරි මේගොල්ලන්ගේ මොනවාරි මේගොල්ලන්ට කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ මේ මිනිස්සු හරි දුප්පත් මිනිස්සු වතුකරේ ජීවත් වෙන ඒගොල්ලන්. ඊට 800 ගණන් යම්ුනේ මේක රුපියල් 1000 දෙන එක වටිනවා ඒ මිනිස්සුන්ට. මම කියන්නේ ජනාධිපතිතුමා ඇත්තටම මේ පොරොන්දුව ඉෂ්ට කරා කියලා තමයි මට සිය මූලික වැටුප රුපියල් 1000 දක්වා වැඩි කිරීමට රජයගත් තීරණය සම්බන්ධයෙන් වතුකම්කරුවන් සිය සතුට පළ කළේ මෙලෙසින්. පඩි දාකරණක හොඳයි මේ ආණ්ඩුවට අපි ස්තුති කරනවා. අලුතින් ආපු ජනාධිපතිතුමාට පින් සිද්ධ වෙන්න ඕනේ. මාස ගණන් පෙළපාලි ගිහිල්ලා පාරේ බුදිය ඉඳලාත් රුපියල් 50ක්වත් අපිට දෙන්න බැරි වුණා. ඉස්සර තිබු ආණ්ඩුවේ. කොකොමට බොහොම ස්තුති කියලා මම ප්‍රකාශ කරනවා. චූරන්ගේ නොබිඳෙන විශ්වාසය සමගින් මැක්සිස්.